සුබ දවසක් කියලා පිළිගන්නවා SL Geek Boy YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න දෙනා. ඒ ඔන්න ඉතින් ගොඩ කාලයකට පස්සේ SL Geek Boy YouTube channel එකෙන් ගෙන වීඩියෝ එකක්. ඉතින් මෙන්න මේ වීඩියෝ එකේ කතා කරන්නේ ඇත්තටම ගොත් හැකර් කෙනෙක් ගැන කතා කරන්න යන්නේ. ඉතින් මේ හැකර් බෝයා ගහන මැච් එකක්, ඒ කියන්නේ බෝයා ගහයිද වෙන ප්ලේයර් කෙනෙක් ගහයිද කියලා බලමු අපි. ඉතින් සුපිරියට මූ හැක් කරලා ගේම ගහනවා. ඉතින් කියන්න ඕනේ ඊට කලින් ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මම කලින් දාලා තිබා free fire account එකක් කියන්නේ හැක් වෙයි කියලා බය නම් ඒ කියන්නේ security high security දාගන්න ඉතින් වීඩියෝ එක. ඒ වගේම free fire ලංකාවේ හොරු ගැන වීඩියෝ එකක් දැම්ම. ඒ වීඩියෝස් වලට ගොඩාක් views ආවා, subscribers ලාවා. ඉතින් කියන්න ඕනේ subscribe කරපු comment කරපු ඔක්කොම thank you. ඉතින් ඒ වගේ මේ වීඩියෝටත් පහළ description එකේ තියෙන link ගිහලා ඒ වීඩියෝ එක බලන්න. ඒ වගේම මේ channel එක subscribe කරන්න, comment කරන්න, like කරන්න, share කරන්න කියලා ඉල්ලා සිටිනවා. ඉතින් අපි යම් වීඩියෝ එකට. ඉතින් මේ හැකර් ඉන්දියාවේ හැකර් කෙනෙක්. ඉතින් මේ විදිහට තමයි ඉතින් ඔයාලට පේන ඇති දැන් මේ මම දැන් බැහැලා ඉන්නේ. ඉතින් හැකර් තවම නැහැ. ඔන්න ඔය දුවනවා පේන්නේ හැකර්. ඉතින් කවුරුත් දන්නේ නැහැ ඉතින් ඒ හැකර් කෙනෙක්ද කියලා. ඉතින් බැස්ස ගම්ම ගන්නවා ලැම්බෝගිනි අරගෙන ඉතින් ගේම ගහන්න යන්නේ. ඉතින් හිතා ගන්නවත් බෑ. ඉතින් ගේ ඇතුළෙද්දි ඉතින් කපාට ඉතින් මන් ඔක්කුණා. ඉතින් හිතා ගන්නවත් බෑ. ඉතින් ඊළඟ පාරයි ලුහ අප්පනකොට ඉවරයි. ඉතින් මේ ඉන්නේ මගෙත් එක බහපු අනිත් පොර. උටත් ඉතින් ගේම දෙන්න යනවලු. ඉතින් කියන්න ඕනේ ඉස්සරහක් subscribe කරන්න. ඉතින් මේ giveaway වීඩියෝ එකක් ගේන්න හිතාන ඉන්නවා. ඉතින් ඒක ගැන ඔයාලා පහලින් comment කරන්න. ගේන්න හොඳද ඕනේද කවද්ද ඒ වීඩියෝ එකක් තියෙනවා නම් දාන්න ඕනේ. දැන් දාන්න පහලින් description එකේ. ඉතින් මේ වැඩේම කියන්න ඕනේ like කරන්න, share කරන්න. ඉතින් මම මේ විදිහට report එකක් ගහන මුට ඉතින් report එකක් ගහලා නම් වැඩක් නැහැ. ඉතින් මු match එක ඉවරන ගමන් play කරනවා. ඉතින් ඔයාලට තේරෙයි ඉතින් මූ හැකර් කෙනෙක්ද කියලා අත්‍තරම හිතා ගන්න බෑ. ඉතින් ඔන්න බලන්න ඌට ඉතින් ගෙවල් අදාළම නැහැ, තාප්ප ගස් මොනවත්ම අදාළ නැහැ. ඉතින් ඌ ඉතින් උගේ පාඩුවෙන් මැච් එක ගහනවා. ඉතින් ඌට ඉතින් කීල් ගහන එක ඒ හැටි දන්නේ නෙවෙයි. පේනවනේ ඉතින්. ඉතින් කියන්න ඕනේ මං වැඩි කතා නැතුව වීඩියෝ එක බලන්න. ඉතින් මං කතා කරන්න ගියොත් ඔයාලට බෝරින් වෙයි. ඉතින් කියන්න ඕනේ මේ මගේ channel එක subscribe කරන්න, මේ වීඩියෝ එකේ අඩුපාඩු පහලින් comment කරන්න. ඉතින් වගේ මේ වීඩියෝ share කරන්න කියලා ඉල්ලා සිටිනවා. ඉතින් කලින් වීඩියෝස් බලන්න. ඉතින් මම කතා කරන එක නතර කරලා ඔයාලට වීඩියෝ එක බලන්න අවස්ථාව ලබා දෙන්න. ඉතින් අත්‍යගත ඉතින් මූ භාග්‍යයක් විදියට යූස් කරන්නේ මේ ගල්. ඉතින් ගලක් ඇතුළට ඉතින් ඌට ඉතින් ඒක භාග්‍යයක්. ඉතින් පේනවනේ ඉතින් අනිත් පේරට හිතා ගන්නවත් බෑ. ඉතින් මූ තුලින් ඇතුළට යනවා එළියට යනවා. ඉතින් මූට ඉතින් ආවුනොත් නැහැ. ඉතින් ඉවරටම ඉවරයි. ඉතින් මම වැඩි කතා නැතුව වීඩියෝ එක මෙතනින් කතාව නතර කරනවා. ඔයාලා බලන්න. මම අවසානයේදී අවසානට සුපිරි මැච් එකක් කරනවා. ඉතින් මේ වීඩියෝ එක ස්කිප් කරන්නද බලන්න. මොකද මූ සුපිරියට ප්ලේ කරනවා. ඉතින් හැකර් කෙනෙක්. ඉතින් මූගේ නේම් එක තියෙන හැකර් ඉන්දියන් හැකර් කෙනෙක්. ඉතින් මූ ඉතින් බලන්න.
ඔයාලා බලන්න ඇති කියලා හිතනවා. ඉතින් ඔයාලා දකින්න ඇති ඉතින් මූ කොහොමද ඉතින් ගොඩනැගිලි ඇතුළට යන්නේ කියලා. ඉතින් දැන් තමයි සුපිරියර් මැච් එකේ තියෙන තව ඒ කියන්නේ මූත් එක්ක තව ඉන්නේ 4 දෙනයි මේ මැච් එකේ. මූත් එක්ක 5 දෙනයි මූ නැතුව 4 දෙනෙක් ඉන්නවා. ඉතින් දැන් ඉතින් මූ පේනවනේ ඉතින් වාහනත් එක්කම දාගෙන ඉන්නේ ගල ඇතුළට. ඉතින් මූට වෙඩි වදින්නෙත් නෑ, මූව කවුරුවත් පේන්නෙත් නෑ. ඉතින් අනිත් මුගේ අනිත් එක නම් ඔයාලට පේන්න ඇති ඌ ඩෙත් උනා. ඉතින් ඌට ඉතින් ඌ හැකගෙන එන්නේ ඌ නෝමල් පොරා. ඉතින් පේනද අරහෙන් එන්නේ මේ දුවනවා. ඌ දැක්කා ඉතින් මූ ඉන්නේ ඉතින් එයා ඩ්‍රොප් එකකුත් දාලා තියෙන්නේ. ඔන්න ඉතින් තවත් එකෙක් ඉතින් කිල් වෙලා ඉතින් දැන් ඉන්නේ 4 දෙනයි. මූ නැතුව 3 දෙනයි. ඉතින් මුගේ මූ ඇත්තනම කියන්න ඕනේ ඉතින් කිල් දැන් 8ක් දාලා තියෙනවා. ඉතින් හැක් කරපුවලා ඉතින් කිල් මදි. ඉතින් ඒ උනාට ඉතින් මූ ප්ලේ කර විදිහ දැක්කම ඉතින් මූ ඌව මැච් එකක් ගැහුවේ. මූ ඉතින් AW එකකුයි ෂොට් ගන් එකකුයි තියාගෙන ඉන්නේ. AW එකේ මූ එම් කරලා ඉතින් දෙන්න යන්නේ ගේම. බලමු ඉතින් මූ බෝයා ගහයිද වෙන එකේ ප්ලේ කෙනෙක් හිටියද කියලා. ඉතින් මූ එළියට පයින්නවා. AW එකෙන් ගහනවා ආය ඇතුළට යනවා. ඉතින් කට්ටිය බලනවා ඉතින් කොයි මූ කියලා. ඉතින් අතන ඉන්නේ ටීම් එකේ දෙන්නෙක් ඉන්නේ. දෙන්නයි මූයි තව එකෙකු විතරයි දැන් ඉන්නේ මැච් එකේ. අර වෙනද යන් කාර් එක අරගෙන යනවා ටක් ගාලා වෙන දැනකට. ඉතින් මේ එළියට යනවා. ඉතින් වෙඩි දිනනවා. ඉතින් මූ ඒක තමයි කරන්නේ දිගටම. AW එකෙන් තමයි මූ ගහන්නේ. මූ ඉතින් අතෙන් විතරක් එම් කර කර ඉන්නවා. ඉතින් මූ වට පිටවක් බලන්නේ නැහැ. ඉතින් මූට හිතා ගන්න වැඩි විදිහට වදිනවා. මූ ඉතින් ගාලාස් හදනවා. ඉතින් ලේද හෙල්ත් එක දා ගන්නවා. ඉතින් අරු ඉතින් ප්ලේ ඉතින් වෙඩි දිනා ගලට තමයි වෙඩි වදින්නේ. පේනද වට බෝම්බ එකක් ගහුවා ගලේ වැදලා එච්ච ගානක් නැහැ. කාර් එක පුරවුවා කාර් එක හරි. අන්න අරු දැම්මු දැක්කා. උතන ඩයල් එකක් ඉන්නා මූත් බෝම්බයක් ගහුවා. මූ බෝයා ගහයිද දැන් වාට පේනද ඉතින් මූ අරු නොක්කුණා. ඉතින් ආයෙත් මූට පස්සෙන් ගහන මූ එතන අරු දෙන්නෙක් ඉන්නේ ටීම් එකේ. උන් දෙන්නම ඉන්නවා. මූ ඉතින් ඔන්න කෙලව ගන්න යන වැඩේ. ඉතින් මූ පුල් ඕපන් එක යනවා. ඉතින් අරුන් දෙන්නම ගහනවා මූට. අරු නොක්කුණා. අර මුගේ අනිත් යාළුවා නොක් කියලා ඉන්නේ. අන්න අරුගේ යාළුවා නොක් කියලා ඉන්නේ. මුගේ දැන් මීටි සෝන් එකකට අහුවෙලා ඔන්න ඉතින් බෝයා ගහන වැඩ මෙන්න මූ කියන්න ඕනේ. ඉතින් හැකර්ටත් ගහපුරකු. ඉතින් කියන්න subscribe කරන්න my channel එක. ඉතින් ඉදිරියට free buy videos, tech videos, education videos සමගින් හමු වෙමු. සියලු දෙනාටම මේ වීඩියෝ එක බලුවාට thank you.